අයිබෝන් කියලා පිළිගන්නවා ආයෙත් S.Tech YouTube channel එකට. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ Premiere tutorial එකක්වත් වෙනම YouTube tutorial එකක්වත් නෙමෙයි. අද මම මේක ගෙනල්ලා තියෙන්නේ ඉස්කෝලේ යන කට්ටියට. මේ දවස්වල ගුරු ස්ට්‍රයික් කරන නිසා ඒ වගේම පාස් පේපර්ස් හොයාගන්න අමාරු නිසා මම මේක ගෙනාවේ. මට මේ පාස් පේපර් සෙට් එකම අපේ ටීචර් කෙනෙක් තමයි මට දුන්නේ. මේ ආනන්ද නාලන්ද පාස් පේපර් සෙට් එකක්. ඉතින් මම පල්ලා ඩ්‍රයිව් ලින්ක් එකක් දීලා දිනවා. ඒ ඩ්‍රයිව් ලින්ක් එකට ගියාම ඔයාට මේ වගේ grade 4 ඉඳලා grade 13 වෙනකම්ම ඔයාට අදාළ විෂයන් පත යනුව ඔයාට ෆයිල්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්, පේපර්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන grade 4 ඉඳලා grade 5 වෙනකන් තියෙන ඉංග්‍රීසි මීඩියම් ෆයිල්ස්. ඉතින් බලමු අපි පොඩ්ඩක් ගිහිල්ලා ඔයාට බලා ගන්න පුළුවන් mathematics සමහරක් ඒවා විතරයි. කියන්නේ grade 4 තමයි පොඩ්ඩක් අවුලකට තියෙන්නේ. grade 4 විතරක් ඒකේ ඉංග්‍රීසි මීඩියම් තියෙන්නේ. ඉතින් grade 6 වලට ආවට පස්සේ එතන ඉඳන් ඔයාලට ඉංග්‍රීසි සිංහල මීඩියම් තෝරගන්න පුළුවන් ඔයා කරන විෂය පත යනුව. හරි. ඉතින් මම පළවෙනි ලින්ක් එක දාලා දෙනවා. ඉතින් එතන ඊළඟට මේක ගන්න පුළුවන්. ඉතින් තව විශේෂ දෙයක් කියන්න තියෙනවා. ඉතින් මම මේ ළඟදී හොද YouTube channel එකක් දැක්කා. Action Studios EDU කියලා. ඉතින් මේ ලස්සන thumbnails හදලා ඔයගලන්ට වැදගත් Premiere tutorials වගේ දේවල් අරන් එනවා. ඉතින් බලන්න තාසයි. එයාගේ thumbnails. ඉතින් තව එක channel එකක් ඔයගලන්ට තව මතක් කරන්න තියෙනවා. ඒ තමයි පත්තු වුණා. ඉතින් මේ ලස්සන සතුන්ගේ එක වීඩියෝස් තියෙනවා. ඉතින් මෙතන ස්කෝපියන් එහෙම නැත්නම් ගෝනුස්ගේ වීඩියෝ එකක් තියෙනවා. මීයක් මෝහණය කරන්න කොහොමද කියලා තියෙනවා. ලස්සන වීඩියෝස් තියෙනවා. ඒවත් කියලා බලන්න. ඉතින් මේ ටික ඩවුන්ලෝඩ් කරලා දාගන්න. ඉතින් තව එක දෙයක් කියනවා මම වෙනදට සාමාන්‍යයෙන් කියන්නේ නැහැ. මේ මගේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා. සබ්ස්ක්‍රයිබ් කරන්න විතරයි කියන්නේ. ලයික් කරන්න විතරයි කියන්නේ. ඉතින් මම අද කියනවා මේක ෂෙයා කරන්න ඔයා යාළුවන්ට සහ පාස් පේපර්ස් කරන ආස යාළුවන්ට විශේෂයෙන්ම ෂෙයා කරන්න. ඉතින් මේක තියෙන්නේ ආනන්ද නාලන්ද පේපර්ස්. ඉතින් එහෙනම් අදට මම යනවා මේ විශේෂ වීඩියෝ එකකින්. තවත් අලුත් විශේෂ වීඩියෝ එකකින් හමුවෙමු. බයි.